ඔබ කවුද හිතලා තියෙනවද? කුඩා පණිවිඩයක් වෙනඩි කිහිපයකින් සමාජ මාධ්‍ය පුරා පැතිරෙන්නේ කොහොමද කියලා. මෙවැනි වැදගත් කතා අඛණ්ඩව අහන්න චැනලයට සබ්ස්ක්‍රයිබ් කරන්න. අද දැන් ලෝකයේ තොරතුරු ඉතා ඉක්මනින් අපි වෙත ලැබෙනවා. නමුත් ඒ සියල්ල සත්‍යද කියලා අපි බොහෝ විට පරීක්ෂා කරන්නේ නැහැ. එක වීඩියෝවක් හෝ පෙන්තරයක් නිවැරදි නොවුවත් එය දහස් ගණන් මිනිසුන් අතර විශ්වාසයක් බවට පත්වන්න පුළුවන්. අසත්‍ය කතා පුද්ගලයෙකුට පමණක් නොව සමාජයටම හානි කරනවා. යමෙකුගේ ගෞරවය සහ මානසික නිදහස විනාශ විය හැක. ඒ නිසා අපි බලන්න, අහන්න, කියවන්න පමණක් නොවේ. සිතලා තීරණය කරන්නත් ඉගෙන ගන්න ඕන. බුද්ධිමත් පරීක්ෂකයෙකුගේ ලක්ෂණය වෙන්නේ පර්යේෂණ කිරීම. මෙය ආව කතා නේද? මෙයට විශ්වාස මූලාශ්‍රයක් තියෙනවාද? මෙම අන්තර්ගතයෙන් කාටද වාසිය ලැබෙන්නේ? සමාජ මාධ්‍ය නිදහසක් වුණත් එය වගකීමක් සමග ය යුතුය. ක්ෂණික ප්‍රසිද්ධිය සත්‍යයට වඩා වටිනා නම් අපි දිගු කාලීන විශ්වාසය අහිමි කරගන්නවා. මෙම චැනලේ අරමුණ කාටවත් අපහාස කිරීම නොවේ. සතුන් විදිය වෙනස් කිරීමයි. ඔබට නිවැරදි තොරතුරු සහ සමකම් අදහස් ලබා දීමයි. ඔබත් වගකීමක් ඇති ඩිජිටල් පුරවැසියෙක් වීමට කැමති නම් මෙම පණිවිඩය තවත් අය වෙත බෙදා හරන්න. මන්ද සත්‍යය රැක ගැනීම අපේ හැමෝගේම වගකීමක් නිසා..